very good day to you all. As usual, today we are going to discuss another important lesson for ordinary level examination. ඔව් පුතේ දුවේ අදත් අපි සූදානම් වෙලා ඉන්නවා ඉතා වැදගත් පාඩමක් සාකච්ඡාවට ලක් කරන්න ordinary level exam. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ O level අපි ordinary level කියලා කියනවා සාමාන්‍ය පෙළ විභාගයට. ඉතින් අපි පසුගිය වරත් අපි සාකච්ඡා කළා විභාගය ඉලක්ක කරලා විශේෂයෙන් අදත් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් relative clauses ගැන. මේ relative clauses ගැන කතා කරනකොට එකපාරට මේක මොකක්ද කියලා හිතෙනවා. ඉතින් අද අපිත් එක්ක ඉන්නවා රංජිත් හේමචන්ද්‍ර සර් මේ relative clauses ගැන අපිට මොනවද කතා කරන්න තියෙන්නේ? ඇයි අද අපි මේක කතා කරන්න අවශ්‍යයි? Thank you, Mr. Fernando. Relative clauses are extremely important when you are using the English language. මේ දරුවන්ට මේ relative clauses හුඟක් ප්‍රයෝජනවත් වෙනවා කීපාතකින්. කියන්නේ දරුවනේ ඔබේ වාක්‍ය වඩා වැඩි දියුණු කරගන්න මේක උවමනා වෙනවා. ඒ වගේම ඔබට ලැබෙන අභ්‍යාස නැත්නම් exercises විභාගයෙන් ලැබෙන ප්‍රශ්න පත්‍රයේ සමහර ප්‍රශ්නයක් මේ අනුව තියෙන්නට පුළුවන්. එහෙම යොදලා තියෙනවා. දැන් අපි බලමු මොනවද මේ relative clauses කියන්නේ කියලා. මේක අපි සිංහලෙන් හඳුන්වනවා අපි මේවට කියනවා නාම විශේෂණ අන්තර්වාක්‍ය කියලා. එහෙම කිව්වහම මේ දරුවන්ට ටිකක් ඒක අමාරු වෙන්න පුළුවන්. මම පැහැදිලි කරලා දෙන්නම් ඊට වැඩි ඔබට ලේසි විදිහට දරුවනේ ක්‍රියා වාක්‍යයක තියෙන නාම පදයක් වාක්‍යයකින් විස්තර කරනවා. දැන් ඔබ දන්නවා අපි සරල වගන්තියක් ගත්තොත් අපි මෙහෙම කිව්වොත් the man helped the boy. දැන් මෙතන man කියලා නාම පදයක් තියෙනවා boy කියලා නාම පදයක්. මේක අපිට ඕනනම් කියන්න පුළුවන් the rich man helped the poor boy කියලා. මෙතන මේ rich කියන එක adjective එකක්. ඉතින් මේ adjective එක නැත්තම් මේ rich කියන එක වෙනුවට අපි යොදනවා සම්පූර්ණ වාක්‍යයක්ම. අපිට ඕනනම් කියන්න පුළුවන් the man who came here in the morning helped the boy. අපිට අර boy ගැනත් ඕනනම් වාක්‍යයක් කියන්න පුළුවන් the boy met with an accident. දැන් මේ කොටස් දෙකම දාලා වාක්‍ය හදන්න පුළුවන් the man who came here in the morning helped the boy who met with an accident. දැන් අද ඔබට පුහුණු කරන්න මෙන්න මේ ක්‍රමයේ වාක්‍ය. ඒතර අපි අර එකතු කරපු කොටසට කියනවා relative clause එකක් කියලා. So now let us check some more sentences where relative clauses are used. දැන් දරුවනේ ඔබට අපි ඉදිරිපත් කරනවා වගන්ති කීපයක් මේ relative clauses තියෙන. ඊට පස්සේ අපි ක්‍රමක්‍රමයෙන් මේ relative clauses ඇතුළත් කරලා වගන්ති නිර්මාණය කරන තාලේ ඔබට පැහැදිලි කරලා දෙනවා මේක උමනා වෙනවා අර comprehension නැත්නම් ඔබට අවබෝධ පරීක්ෂණයේදී මේක තේරුම් ගන්නත් ඒ වගේම ටිකක් දිග වාක්‍ය වෙන් කළා හඳුනා ගැනීමටත් උපකාර වෙනවා. Now let us look at some sentences on the screen. Let us read the first one. Nirmala is the girl who won the 100-meter race. දැන් බලන්න මෙතන මේ girl කියන නාම පදය අර මුළු ඉතුරු කොටසෙන් විස්තර කරලා තියෙනවා. Who won the 100-meter race. ඒ කියන්නේ මීටර 100 තරංගය දිනපු ළමයා තමයි නිර්මලා කියන්නේ. නිර්මලා is the girl who won the 100-meter race. Look at the next one. This is the house which belongs to my uncle. මේ තියෙන්නේ මගේ අංකල්ට අයිති ගෙය. This is the house which belongs to my house. Which belongs to my uncle. එතකොට house කියන එක විස්තර කරලා තියෙනවා which belongs to my uncle කියන relative clause එක. Koggala is the village where Marty Wickramasinghe was born. බලන්න ඔබට විස්තර වෙලා තියෙනවා මේ village කියන වචනේ where Marty Wickramasinghe was born. Marty Wickramasinghe මහත්මයා ඉපදුණු ගම තමයි කොග්ගල කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ වාක්‍ය නිර්මාණය කරන්න ඔබට උපකාර වෙනවා. Now let us move on to some more sentences. එතකොට සර් මම අමතර ප්‍රශ්නයක් වගේ ඇහුවොත් දැන් අපි සරලව කිව්වොත් අපි කලින් ස්ක්‍රීන් එකටම යන් කලින් CG එකටම එතන පුතේ දුවේ ඔයගලන්ට දැක ගන්න පුළුවන් වෙයි. මම මෙන්න මේ විදිහට සර්ගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් දැන් සර් සරලව ගත්තොත් මේ වාක්‍යයේ කොටස් දෙකක් තියෙනවා. කොටස් දෙකක් තියෙනවා. එතකොට සර් මේ කොටස් දෙකෙන් පළවෙනි කොටසේ නාම පදේ එහෙම නැත්නම් අපි ගත්තොත් වෙන විදිහකට ගත්තොත් ඔබ්ජෙක්ට් එක ගැන විස්තර කරනවා මේ relative clause එකෙන්.
එහෙම අපි තේරුම් ගත්තොත් හොඳයිද? හැබැයි ඉතින් මේක ඔබ්ජෙක්ට් එක විතරක් නෙමෙයි අපිට සබ්ජෙක්ට් එක උනත් විස්තර කරන්න ඕනේ. ඒකේ සබ්ජෙක්ට් එක, ඔබ්ජෙක්ට් එක, ඒ වගේම කොම්ප්ලිමන්ට් එක, ඒ වාක්‍යයේ දැන් මේකේ තියෙන ඇත්තරම කොම්ප්ලිමන්ට් එකක්. ඒක උනත් අපිට විස්තර කරන්න පුළුවන් වාක්‍යයක් යොදලා. දැන් මෙතන මේක වැටෙන්නේ සංකීර්ණව නැත්තම් කොම්ප්ලෙක්ස් සෙන්ටෙන්ස් එකකට. මොකද ක්‍රියාපද දෙකක් තියෙනවා. වාක්‍ය දෙකක් එකට සම්බන්ධ වෙලා තියෙනවා. හොඳයි. අපි යන් ඊළඟ කොටසට. Now you can see two more sentences. Let us read them. The pen that I bought yesterday does not write well. දැන් මෙතන අපි විස්තර කරලා තියෙන උක්ත පදය. The pen does not write well. පෑන හොඳින් ලියවෙන්නේ නැහැ. මොන පෑනද? That I bought yesterday. මං ඊයේ මිලදී ගත්ත පෑන. බලන්න අර මම ඊයේ මිලදී ගත් පෑන කියන එක. එතකොට ඒක තමයි අර පෑන විස්තර වෙන්නේ. ඒක තමයි අපි කියන්නේ මේකට අපි adjective clause කියලාත් කියනවා relative clause කියලා. දැන් adjective clause එක වඩා පැහැදිලි වෙනවා. ඒකම තමයි relative clause කියන්නේ. The pen that I bought yesterday does not write well. Look at the next one. The man whose bicycle was stolen went to the police station. දැන් මෙතන බලන්න the man went to the police එක තමයි ප්‍රධාන වාක්‍යය. main sentence. The man went to the police station. මේ මිනිසයා පොලිස් ස්ථානයට ගියා. whose bicycle was stolen. එයාගේ බයිසිකලේ හොරකම් කළා. ඉතින් මේ කවුරු හරි බයිසිකලේ හොරකම් කළා තියෙනවා. මේ මිනිසයා පොලිසියට ගියා. බලන්න මේ අදහස් දෙක එකට එකතු කරලා තියෙන්නේ. ඒ වගේම ඔබට පේන්න ඇති අපි මේවා සම්බන්ධ කරන්න වචන කීපයක් යොදාගත්තා. අපි යොදාගත්තා who කියන වචනය, which, that, whose කියන වචන. එතකොට සර් දැන් මට තීරුම් ගත්ත දෙයක් තමයි මේ වාක්‍යවල එක එක පුද්ගලයා අනුව දේවල් අනුව relative clause එකත් වෙනස් වෙනවා. එතකොට අපි මේ වෙනස තේරුම් ගන්න ඕනේ නේද? දැන් අපි බලමු කොහොමද අපි ඒක තේරුම් ගන්නේ කියලා. හොඳයි. So dear students, now you saw some words, special words to connect these sentences. මේ වගන්ති සම්බන්ධ වෙන විශේෂ වචන කීපයක් දැක්කා. වචනයක් who, which, that, where, whose, whom. එතන මෙන්න මේ වචන who, which, where, whose, whom. මෙන්න මේ වචන වලට අපි කියනවා relative pronouns කියලා. එතකොට අර relative clause එකක් හදන්නට ගන්න වචන. ඊළඟට මම කැමති මේක ඔබට සාමාන්‍ය සමහර වෙලාවට ඔබට question word එක අපි එකට කියනවා interrogative pronouns කියලා. දැන් interrogative pronouns ගණනාවක් තියෙනවා. එයින් ඔබට දැන් පේනවා තිරේ බලන්න who, which, where, whose, whom, why, how many, how much. මේවට කියන්නේ interrogative pronouns. ඒ කියන්නේ ප්‍රශ්නයක් හැදීමට ගන්නා pronoun එකක්. සර්වනාම. අපි බලමු දැන් මේව යොදලා ඉස්සර වෙලා සාමාන්‍යයෙන් මේ relative clause එකක් නොවන ප්‍රශ්න කීපයක් ඔබට පැහැදිලි කරලා දෙන්න. මොකද ඔබට හඳුනා ගන්න ඕනේ මේ වචනේ වෙනස. relative pronoun එකයි interrogative pronoun එකයි එකම වචනේ දෙවිධයකට යෙදෙනවා. අර්ථය වෙනස් විදියනේ. අර්ථය වෙනස්. හොඳයි. Now let us see some sentences on some questions on the screen. Now you can see, yes. Look at the first one. Who wrote Madul Duwa? මෙතනින් ආන්නේ Madul Duwa කියන නවකතාව කවුද ලිව්වේ? දැන් එතන who කියන්නේ ප්‍රශ්නයක්. අපි එකට කියන්නේ interrogative pronoun. Which bus should I take? මම ගන්න ඕනේ කොයි බස් එකද? බස් කීපයක් තියෙනවා. Which bus should I take? Where did you keep your bag? කොහෙද ඔබේ බෑග් එක තිබ්බේ? Whose house is that? මේ ගේ කාගේද? Whom did you meet at the station? ඔබට ස්ටේෂන් එකේ කවුද මුණ ගැහුනේ? දැන් මේ ඔක්කොමට කියන්නේ අපි interrogative pronouns. Now let us see how these words can be used as relative pronoun. දැන් අපි බලමු මේවා relative pronoun වශයෙන් කොහොමද යොදන්නේ කියලා. Let us look at some more examples. Let us identify the relative pronouns and the interrogative pronoun. මේ දෙකම යෙදෙන වාක්‍ය දෙකක් බලමු. බලන්න පළවෙනි එක people who live in glass houses should not throw stones. බලන්න අපි කියමනක් තියෙනවා වීදුරු ගෙවල් වල ඉන්න අය මේ අන්‍යයන්ට ගල් ගැසිය යුතු නොවේ කියලා. ඒක බලන්න ඔබටත් කියන්න පුළුවන් people who live in glass houses should not throw stones. මොකද ඒගොල්ලන්ට වැදුනොත් ඊට වැඩිය දරුණු වෙනවා. බලන්න මේ වාක්‍ය කියන්නේ. බලන්න ඊළඟ එකට යොදාගෙන තියෙන්නේ interrogative pronoun එක. Whose identity card have you found?
කාගේ හැඳුනුම්පත්ද ඔබට හමු වෙලා තියෙන්නේ. එතකොට first one is a relative pronoun, second one is an interrogative pronoun. Now let us move on to some more sentences. You can see them on the screen. බලන්න. The flowers which I brought this morning are still fresh. බලන්න. දැන් මේකෙන් කියන්න ඕනේ the flowers are still fresh. මේ මල් තවමත් අලුත්. මොන මල්ද? which I brought this morning. අද උදේ ගෙන ආපු මල්. ඉතින් ඒකට අර flowers කියන එක which I brought this morning කියන කොටසෙන් විස්තර වෙලා තියෙනවා. සාමාන්‍ය වාක්‍ය the flowers are still fresh. Look at the next one. Mr. Silva, whose son studies at the medical college, is our science teacher. දැන් මේකෙන් කියන්නේ Mr. Silva is our science teacher. සිල්වා මහත්මයා අපේ විද්‍යා ගුරුතුමා. ඒකට තව අපි එයා පිළිබඳව වෙනත් තොරතුරක් දන්නවා. Whose son studies at the medical college. එයාගේ පුතා ඉගෙන ගන්න medical college එකේ. ඉතින් එයා ගැන තොරතුරකුත් දීලා එයා ගැන තවත් වාක්‍යකුත් කියලා තියෙනවා. ඉතින් අපි දැන් ඊළඟට පුරුදු වෙනවා මේ වගේ වාක්‍ය තනන්න. Look at the last one. දැන් ඔබට මම මේ පෙන්නන්නේ එකම වාක්‍යයේ relative pronoun එකයි interrogative pronoun එකයි දෙකම යෙදලා තියෙන තාලේ. බලන්න who is the first man who went to the moon. දැන් පළවෙනි එක interrogative pronoun. Who is the first man? කවුද පළවෙනි මිනිහා? Who went to the moon? හඳ වෙතට ගිය. එතකොට the same word has been used for two purposes. Who is the first man who went to the moon? Yes. හොඳයි. විශේෂයෙන්ම පුතේදුවේ මතක තියාගන්න ඕන දෙයක් තමයි දැන් අපි මේ relative clause කියලා අපි pronouns කියලා අපි සාකච්ඡා කරනවා. මේක දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඉතින් මොනවටද ඕන වෙන්නේ කියලා. විශේෂයෙන් අපි දකිනවා දෙවන ප්‍රශ්න පත්‍රයේ 14 15 වගේ question එකක් එනවා විශාල ඡේදයක් දෙන්නේ. මේ unknown ඡේදයක්. ඔයගොල්ලෝ කලින් දැකලා නැති ඡේදයක් තමයි දෙන්නේ. මේ ඡේදේ සරල වාක්‍ය නෙමෙයි ඉන්නේ. හැබැයි අපි ඔයගලන්ට හැම වෙලාවෙම රචනා ලියද්දි කියන්නේ සරල වාක්‍ය ලියන්න කියලා. හැබැයි අර සරල වාක්‍යයක් තියෙනවා සංකීර්ණ වාක්‍යයක් තියෙනවා. නමුත් අර ඡේදයේ බොහෝ දුරට මේ සංකීර්ණ වාක්‍ය රටා එනවා. එතකොට ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති මේ වගේ who නැත්නම් relative clause එකක් relative pronoun එකක් දාලා තිබෙන එකක් කොහොමද තේරුම් ගන්න කියලා. අද මේ අපි උපකාර කරන්නේ ඔයගලන්ට අන්නේදී තේරුම් ගන්න. ඔබට පුළුවන් අර relative clause එක පොඩ්ඩක් පැත්තකට අරගෙන ඉතුරු ටික ගත්තාම ඔබට වඩා පැහැදිලි වෙනවා මේ වාක්‍ය මොකක්ද කියලා. දැන් අපි බලමු දරුවනේ මේ වාක්‍ය කීපයක් හදන්න. Let us build sentences with relative pronouns. අපි දැන් මේ relative pronoun එක්කලා හදමු වාක්‍ය ටිකක්. ඉස්සෙල්ලම අපි යොදාගන්නේ who කියන වචනේ. So let us see how to make sentences with them. So dear students, before that I would like to ask you to do something. You must understand the sentence. ඔබ ඉස්සෙල්ලා බලන්න ඔබේ වාක්‍ය සරල වාක්‍යයක්. අපි මේ සරල වාක්‍යයට යමක් එකතු කරන්නට යන්නේ. මොකක්ද එකතු කරන්න යන්නේ? තවත් වාක්‍යයක් ඒකේ නාම පදයක් විස්තර කරන්න. දැන් දරුවේ නාම පදේ උක්ත පදේ වෙන්න පුළුවන්, සබ්ජෙක්ට් එක වෙන්න පුළුවන්, ඔබ්ජෙක්ට් එක වෙන්න පුළුවන්, කොම්ප්ලිමන්ට් එක වෙන්න පුළුවන්. මෙතන මම තා පොඩ්ඩක් පැහැදිලි සබ්ජෙක්ට් එක කියන්නේ වාක්‍යයේ උක්ත වෙන පදේ. For example, the man fell down. මෙතන the man කියන්නේ subject එක. I saw the man. I saw the man කිව්වොත් man එක object එක. saw කියන ක්‍රියාපදයේ object එක තමයි the man. ඒ වගේම he is the man. එතන the man කියන එක compliment එක. එතකොට මේ ඕනෑම අවස්ථාවක් අපිට විස්තර කරන්න පුළුවන් relative clause එකක් යොදලා. Now you can see a sentence on the screen. Let us read it now. The man advised the boy. Now you can see that sentence on the screen. The man advised the boy. This is a very simple one. There is only one verb, advised. උපදෙස් දුන්නා. දැන් මතක තියාගන්න මේ S එක දෙදුනොත් ඒක ක්‍රියාපදයක්, C එක දෙදුනොත් noun එකක්. අපි ED දාන්නේ ක්‍රියාපදයට. The man advised the boy. Now let us read another sentence about the man. මේ the man කියන එක දාලා තවත් වාක්‍යයක් අපි හදමු බලන්න. දැන් ඔබට ඊළඟ වාක්‍යයත් තිරේ this way බලන්න. The man was standing at the bus stop. මේ මිනිහා බස් නැවතුම් පොලේ හිටගෙන හිටියා. දැන් බලමු අපි මේ වාක්‍යය යොදන්න යනවා. අර පළවෙනි වාක්‍යයේ the man කියන තැනට. අපි දැම්මොත් the man දාලා මේ වාක්‍යය දැම්මොත් එන්නේ the man was standing කියලා. අර දෙවෙනි the man කියන එක වෙනුවට අපි who කියලා දානවා. දැන් බලන්න the man who was standing at the bus stop advised the boy. බස් නැවතුම් පොලේ හිටගෙන හිටිය මිනිහා අර පිරිමි ළමයට උපදෙසක් දුන්නා.
දැන් අපි බලමු මේ පිරිමි ළමයා පිළිබඳව තව වගන්තියක් ලියලා. Now you can see another sentence. The boy crossed the road carelessly. මේ පිරිමි ළමයා පාර එහා පැත්තට ගියේ බොහොම පරිස්සමක් නැතිව. carelessly. දැන් මේකත් අර වාක්‍යයට දාලා අපි දිග වාක්‍යයක් දැන් හදන්න පුළුවන් ඔබටත්. බලන්න. The man who was standing at the bus stop advised the boy who crossed the road carelessly. දැන් බලන්න වගන්ති තුනක එකතුවක්. ප්‍රධාන වාක්‍යය තමයි the man advised the boy. මේකේ man කියන එකට වාක්‍යයක් යෙදුවා, boy කියන එකට වාක්‍යයක් යෙදුවා. The man who was standing at the bus stop කියන එක බලන්න who was standing at the bus stop කියන එකේ man විස්තර කළා. Who crossed the road carelessly කියන එකෙන් boy විස්තර කළා. දැන් මේ විදිහට ඔබේ සරල වාක්‍ය සංකීර්ණ වාක්‍යයක් බවට දිග වාක්‍යයක් බවට ඔබට ලියන්නට පුළුවන්. ක්‍රමයෙන් ඔබේ දැනුම දියුණු කරගන්නට පුළුවන්. අපි ඊළඟ වාක්‍යයට යමු නේද සර්? අපි ඊළඟ වාක්‍යයට යමු. අපි ඔබට තවත් ඒ වගේ වාක්‍යයක් පැහැදිලි කරලා දෙන්නම්. Now you can see a sentence. The officer appreciated the student. දැන් මේකෙන් කියන්නේ මේ නිලධාරියා කවුරු හරි නිලධාරියා මේ ශිෂ්‍යාව කවුරු හරි ශිෂ්‍යයා අගය කළා. Appreciated the student. දැන් බලමු මේ officer ගැන තවත් වාක්‍ය. You can see another sentence. The officer inspected the class activities. The officer inspected the class. මේ පන්තියේ වැඩ පිළිබඳව පරීක්ෂා කරලා බැලුවා. Now let us combine them. අපි combine කියන්නේ සම්බන්ධ කරනවා. Join කියන්නේ. Now you can see the officer who inspected the class activities appreciated the student. අර පන්තියේ වැඩ පරීක්ෂා කරපු නිලධාරියා මේ ශිෂ්‍යාව නැත්තම් මේ ළමයාව අගය කළා. දැන් අපි බලමු the student පිළිබඳව තව වාක්‍යයක් ලියලා. Now you can see it on the screen. The student had completed all the exercises neatly and accurately. මේ ශිෂ්‍යයා එයාගේ සියලුම අභ්‍යාස බොහොම පිළිවෙලකට නිවැරදිව සම්පූර්ණ කළා දුන්නා. දැන් මේ ඔක්කොම දැම්මම ඔබට ඉතා දිග වාක්‍යයක් එනවා. දැන් බලමු අපි ඒක. The officer who inspected the class activities appreciated the student who had completed all the exercises neatly and accurately. දැන් ඔබට මේ වාක්‍ය විතරක් දුන්නොත් ටිකක් තේරුම් ගන්න අමාරු වෙනවා. දැන් මේ වගේ වාක්‍යයක් ඔබේ comprehension exercise එකේ ලැබුණොත් අරම පොඩ්ඩක් වෙන් කරලා බලන්න. ප්‍රධාන වාක්‍ය හොයාගන්න. The officer appreciated the student. ඒක තමයි ප්‍රධාන වාක්‍ය. ඊට පස්සේ අර එකතු කරලා තියෙන කොටස් තේරුම් ගත්තාම ඔබට මුළු වගන්තියම තේරුම් ගන්න පුළුවන්. The officer who inspected the class activities appreciated the student who had completed all the exercises neatly and accurately. I think you understand how to build up a sentence with the relative pronoun who. එතකොට සර් who කියන එක පාවිච්චි වෙන්නේ පුද්ගලයන් සම්බන්ධව විස්තර කරන්න. මිනිස්සෙක්ව විස්තර කරන්න. හොඳයි. අපි ඊළඟට කතා කරන්න යන්නේ which සහ that. එතකොට දරුවනේ මේ which කියන එක යොදන්නේ අපි ද්‍රව්‍යයක් එහෙම නැත්නම් සතෙක් විස්තර කරන්න. හැබැයි that කියන එක නම් පොදුවේ ඒ ඕනෑම තැනකට යොදා ගන්නවා ඒ තේරුම අනුව. මොකද ඒකත් දාලා තියෙන සමහර තැන්වල ඔබට that කියලා ඉදලා තේනවා. ඉතින් හිතයි මේ that කියන එක ගැන්නුවේ නෑ නේ කියලා. අපි ඒකත් ඔබට which වෙනුවට that යොදා ගන්න පුළුවන්. සමහර වෙලාවට who තියෙන තැන්වලටත් that කියන එක යෙදෙනවා. ඒක පොදු වචනයක් වශයෙන් යෙදෙනවා. Let us build sentences with relative pronouns which or that. Now you can see a sentence on the screen. Let us read it. The road is narrow. ඒ කියන්නේ දරුවනේ පාර පටුයි. ඊළඟට තවත් වාක්‍යයක් තියෙනවා මේ පාර ගැන කියලා. The road leads to the temple. මේ පාර වැටලා තියෙන්නේ පන්සලට. බලන්න දැන් මේ වාක්‍ය දෙක සම්බන්ධ කරන්න. එතකොට පළවෙනි වාක්‍යයේ road කියන තැනට දෙවෙනි වාක්‍යය අපි දානවා ඇතුල් කරනවා. ඇතුල් කරනකොට දෙවෙනි වාක්‍යයේ road කියන එක වෙනුවට which කියලා දානවා. බලන්න. The road පළවෙනි වාක්‍යයේ the road කියලා ගත්තා. දෙවෙනි වාක්‍යයෙන් the road අයින් කළා which කියලා දාලා ඉතුරු ටික ලියනවා. which leads to the temple කියලා ගත්තා. ඊළඟට ආයි පළවෙනි වාක්‍යයේ ඉතුරු ටික ලියනවා. is narrow. The road which leads to the temple is narrow කියන්නේ පන්සලට වැටලා තියෙන පාර පටුයි. දැන් ඔබට මේ වගේ වාක්‍යයක් කියන්න පුළුවන්. The road which leads to the temple is wide කියන්න පුළුවන් ඒක පළලන. Right. Now let us move on to another one.
where is the shop? අපි ප්‍රශ්නයක් අහලා සාප්පුව කොහෙද? ඒ සාප්පුව ගැන විස්තර. The shop sells picture postcards. ඒකේ picture postcards විකුණනවා. දැන් අපි අහනවා අපි picture postcards විකුණන සාප්පුව කොහෙද තියෙන්නේ? දැන් බලමු අහන්නේ කොහොමද කියලා. You can see it on the screen. Where is the shop which sells picture postcards? දැන් අපිට ඕනනම් ඕක that කියලා දාන්නත් පුළුවන්. Where is the shop that sells picture postcards? Now you can see both. එනිසා මේ which කියන එක වෙනුවටමයි මේ that කියන එකේ ගොඩාක් තේරුම් තියෙනවා. බලන්න ඔබට අර කියලා කියන්න පුළුවන්. ඒ වගේම අර reported speech එකේදී වාක්‍ය සම්බන්ධ කරන්නත් that යොදනවා. දැන් මෙතන relative pronoun එකක් හැටියටත් යොදා ගන්නවා. ඒ නිසා you must understand the use of that. I think now it is time for us to do some exercise. දැන් අපි පුතේ දුවේ බලාපොරොත්තු වෙනවා අභ්‍යාසයක් කරන්න. මේ අභ්‍යාසයේදී අපි who which පාවිච්චි කරන්නේ කොහොමද කියලා පරීක්ෂාවට ලක් කරනවා. ඔයගොල්ලෝ ඉතින් උත්සාහ කරන්න මේකට පිළිතුරු සපයන්න. ඔබට වාක්‍ය කීපයක් දෙනවා. මේ වාක්‍ය ස්ටැන්ඩ් තියෙනවා. ඒකට ඔබ who එහෙම නැත්නම් which කියන relative pronouns එකෙන් ගැලපෙන එක යොදාගන්න. අපි ඉස්සෙල්ලා බලමු මේ වාක්‍ය ටික කියවලා with the blank. The magazine blank you lent me is very interesting. The man blank cut your hair did it very badly. The student blank is sitting next to me is very clever. The bag blank contains mangoes is missing. දැන් අපි බලමු මේකට ගැලපෙන relative pronoun එක යොදන්න who or which. එතන මෙතෙන්දී අපි සලකන්න ඕන සාමාන්‍යයෙන් who යොදනවා මිනිස්සෙකුට which යොදනවා ද්‍රව්‍යයකට නැත්තම් සතෙකුට. ඒ නිසා ඔබට බොහොම ලේසියෙන් තෝරගන්න පුළුවන්. Look at the first one. The magazine you lent me is very interesting. Magazine is not a person, not a human being. So we will have to use the word which. Now you can see it. The magazine which you lent me is very interesting. Yes, can you show the next one? The man blank cut your hair did it very badly. The man who cut your hair did it very badly. එතන man කියලා තියෙන හින්දා තමයි අපි who කියලා එදුවේ. මොකද man කියන්නේ මිනිස්සෙක්. ඉතින් අපි man කියලාට which යොදන්න බෑ. එහෙම දැම්මොත් වැරදි. The man who cut your hair did it very badly. ඔබේ කොණ්ඩේ කපපු එක න හරියට වැඩේ කළා නෑ. ඒකයි කියන්නේ එක නරකට තමයි කොණ්ඩේ කපලා තියෙන්නේ. Look at the next one. The student is sitting next to me is very clever. දැන් මෙතන මේ relative pronoun එක නැතුව ලිව්වොත් මේ වාක්‍යය වැරදි. අනිවාර්යයෙන්ම relative pronoun එක දාන්නටම ඕනේ. ඒතකොට student නිසා අපිට who කියන relative pronoun එක දාන්නට වෙනවා. දැන් බලමු කියවලා the student who is sitting next to me is very clever. මා ළඟ ඉඳගෙන ඉන්න ශිෂ්‍යයා බොහොම දක්ෂයි. Look at the next one. The bag contains mangoes is missing. දැන් contains කියන්නේ අඩංගු වෙනවා. දැන් මෙතෙන්දී bag කියන්නේ ද්‍රව්‍යයක්. එනිසා අපිට අනිවාර්යයෙන්ම දාන්න වෙනවා which කියන relative pronoun එක. So let us use the word which. The bag which contains mangoes is missing. I think you understand how to do this exercise. හරි. අපි ඊළඟට බලාපොරොත්තු වෙනවානේ whose කියන එක කොහොමද පාවිච්චි කරන්න කියලා relative clause එකක් හැටියට අපි ඊළඟට බලාපොරොත්තු වෙන දරුවනේ මේ whose කියන එක උදන්. දැන් whose කියන එක ඔබ දැනගන්න ඕනේ මේක ඉතාමත් ප්‍රයෝජනවත් වෙන වචනයක් දරුවනේ. මොකද මේක මේ relative pronoun එකක් විතරක් නෙමෙයි අපිට සාමාන්‍ය interrogative pronoun එකක් හැටියට ඔබ ප්‍රශ්නයක් අහන්න ඉගෙන ගන්න. හුඟක් ළමයි මේකෙන් ප්‍රශ්නයක් අහන්න දන්නේ නැහැ. ඒකත් චුට්ටක් මම කියා දීලා ඔබට මේ relative pronoun එකට එන්නම්. දැන් අපිට අහන්න ඕනේ මේ පොත කාගේද කියලා. සාමාන්‍ය කෙනෙකුට මේ O level එකේ ඉන්න ළමයින්ට සමහරක් දන්නේ නැහැ ඔක කොහොමද ලියන්නේ කියලා. එතකොට අපි මේක කියන්නේ දරුවනේ whose book is this? මේ පොත කාගේද? Whose book is this? දැන් අපිට ලියන්න ඕනේ කළොත් අර ගේ කාගේද කියලා අපි අහන්නේ whose house is that? ඒ වගේම මේ bags කාගේද කියලා අහුවොත් whose bags are these? ඔබ මේකත් පුරුදු වෙන්න. දැන් අපි බලමු මේ whose කියන එක කොහොමද relative pronoun එකක් හැටියට දෙන්නේ. Now you can see a sentence on the screen. Let us discuss after reading the sentence. Now you can read the sentence. I stayed with my pen friend. මම මගේ අපි තුම පිටරටකට ගිහිල්ලා මම මගේ පෑණි මිතුරත් එක්ක නැවතුණා. දැන් අපි බලමු pen friend පිළිබඳව තව වාක්‍යයක්.
his father is a doctor. මේ pen friend ගේ යාළුවා වෛද්‍යවරයෙක්. pen friend ගේ පියා වෛද්‍යවරයෙක්. His father is a doctor. දැන් අපි මේ දෙක සම්බන්ධ වෙන තාලේ බලමු. I stayed with my pen friend whose father is a doctor. ඒතර පියා වෛද්‍යවරයෙක් වන පෑන මිතුරා සමග මම නැවතුණා. බලන්න. I stayed with my pen friend whose father is a doctor. මේ විදිහටයි මේ whose කියන එක යොදන්නේ. Now let us look at another example. You can see a sentence on the screen. Someone spends a lot of money for enjoyment. Someone ගොඩාක් මුදල් වියදම් කරනවා විනෝදයට. ඊළඟට තව වාක්‍යයක්. දැන් අපි මේකෙන් කියන්නේ මේ කියන පුද්ගලයා නෙමෙයි එයාට සම්බන්ධ කෙනෙක් හරි දරා බලන්න. His parents are very rich. මේ සමන්ගේ දෙමව්පිය හුඟක් පොහොසත්. His parents are very rich. දැන් සමන් කියන තැනට අපි මේ his parents are very rich කියන එක දානවා. his වෙනුවට අපි whose කියන එක යොදනවා. දැන් බලන්න someone whose parents are very rich spends a lot of money for enjoyment. Someone whose parents are very rich spends a lot of money for enjoyment. එතන අපි මේවට කියනවා non defining relative clauses කියලා. මොකද අපි මේ someone කියන එක න දන්නවා. පොඩ්ඩක් ඒ නිසා whose parents are very rich එක අමතර විස්තරයක් එයා පිළිබඳව spends a lot of money for enjoyment. ඒ වගේම දරුවනේ අපි ද්‍රව්‍ය විස්තර කරනකොට ද්‍රව්‍ය වලට සම්බන්ධ දෙයක් විස්තර කරනකොට අපි යොදා ගන්නවා of which කියන එක. So now let us try to use some sentences with of which. Now you can see a sentence on the screen. Mr. Vanan, can you read that sentence? Oh. The car has crashed into a tree. Its owner is an engineer. Well, now look at these two sentences. The car has crashed into a tree. මේ කාර් එක ගහකට ගිහිලා බැදිලා. කාර් එක හැප්පිලා. The car has crashed into a tree. ඊළඟට කියන්නේ මේ කාර් එකට සම්බන්ධයි. Its owner මේ කාර් එකේ අයිතිකාරයා is an engineer. දැන් බලමු සම්බන්ධ වෙලා තියෙන තාලේ. The car of which the owner is an engineer has crashed into a tree. දැන් මේක ප්‍රධාන වාක්‍යය තමයි. දැන් ඔබට පේනවා හරියට මේ an engineer has crashed into වගේ යට පේන්නේ. එහෙම නෙමෙයි දරුවනේ. The car has crashed into a tree කියන එක තමයි ප්‍රධාන වාක්‍යය. අර එකතු කරලා තියෙන්නේ of which the owner is an engineer. ඒකේ අයිතිකාරයා ඉංජිනේරුවෙක්. බලන්න මේ වාක්‍යය ඇවිල්ලා තියෙන තාලේ. The car of which the owner is an engineer has crashed into a tree. එතකොට කාර් එක තමයි ගහක හැප්පිලා තියෙන්නේ. ඒකේ අයිතිකරුවා ඉංජිනේරුවෙක්. එතකොට ඔබට මේ of which කියන එක දාලා වගන්තියක් හදන්නට පුළුවන් වෙන්න ඕනේ. අර මිනිස්සෙක් නම් අපි whose කියන එක යොදනවා. ද්‍රව්‍යයක් නම් of which කියලා යොදනවා. සමහර වෙලාවට poem එකක අපි කියන personification වෙනකොට නම් whose කියලා දාන්න පුළුවන් මේ ද්‍රව්‍යයකට උනත්. Right. Now let us look at another example. The watch belongs to a rich man. Its frame and the hands are made of gold. දැන් මේ watch එක අයිති පොහොසත් මිනිස්සෙකුට. ඒකේ frame එකයි ඒක ඒ වගේම hands ඒකේ කටුයි හදලා තියෙන රත්තරන් වලින්. Now let us join these two sentences. අපි මේ වාක්‍ය දෙක සම්බන්ධ කරලා බලමු. The watch of which the frame and the hands are made of gold belongs to a rich man. දැන් මේක කියනකොටත් ඒ විදිහට කියන්න ඕනේ. The watch of which the frame and the hands are made of gold belongs to a rich man. ඒ කියන්නේ frame එකයි කටුයි රත්තරන් වලින් හදලා තියෙන ඔරලෝසු අයිති වෙන්නේ පොහොසත් මිනිස්සෙකුට. ඉතින් මේ විදිහේ ඔබට වෙන් කළා මේ වාක්‍ය හඳුනා ගන්නට ඕනේ. ඔව් පුතේදී විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ දැන් ඇත්තටම ඔයගොල්ලෝ බලන්න ඇති විභාගයේ මාස 3ක් තියලා අපි මේ වගේ සංකීර්ණ වාක්‍ය රටා සාකච්ඡා කරන්නේ ඇයි කියලා. ඇත්තටම මේ සංකීර්ණ වාක්‍ය රටා වුණාට අපිට මේව කතා කිරීමේදී නොයෙකුත් දේවල් වලට අවශ්‍ය වෙනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ ලිටරචර් කරනවා නම් ගොඩාක් වැදගත් වෙනවා මේ සංකීර්ණ වාක්‍ය රටා ලියන්න සිද්ධ වෙන අවස්ථාවල් එන හින්දා. ඊළඟට අපි බලන්න යනවා නේද සර් let's build sentences with in which on which where. ඊටමත් ගොඩක් සංකීර්ණ වාක්‍ය රටා සමහරක් වෙලාවට ඔයගොල්ලෝ ටිකක් විතර මේ ගැන හිතන්න පුළුවන්. නමුත් ඉගෙන ගන්න ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. වාක්‍යවල එදෙන්නේ. ඔව්. දැන් අපි සාකච්ඡා කරලා බලමු කොහොමද මේ in which on which ඒ වෙනුවට where කියන පදේ දෙන්නේ කොහොමද කියලා. Now you can see a sentence on the screen. Let us read the sentence. My grandparents are living in a house.
That's the house. Now let us join these two sentences. මගේ සීයයි ආච්චි දෙන්න ජීවත් වෙන්නේ ගෙදරක මෙන්න මේකයි ගේ. But that's the house. But that's the house in which my grandparents are living. Then that's the house which my grandparents are living කියලා දැම්මොත් වැරදි දරුවනේ. අනිවාර්යයෙන්ම which කියන පදේ ඉස්සරහා පිටට in කියන preposition එක යොදන්නම ඕනේ. That's the house in which my grandparents are living. ඒ වගේම දරුවනේ මේ in which කියන වචන දෙකම වෙනුවට අපිට where කියන relative pronoun එක යොදන්න පුළුවන්. දැන් අපි බලමු where කියන යොදලා මේ වාක්‍ය කතා කළා. That's the house where my grandparents are living. අර තියෙන්නේ that's the house where my grandparents. දැන් ඔබට බොහොම පැහැදිලිව පේනවා. Right. Now let us look at another sentence. The table is old. මේ මේසේ පරණයි. I keep my books on it. මං මේ මේසෙ උඩ පොත් තියෙනවා. දැන් බලමු මේ දෙක සම්බන්ධ කරලා. The table on which I keep my books is old. මම පොත් තියෙන මේසෙ පරණයි. දැන් ඔබ මෙහෙම කිව්වොත් දරුවෝ the table which I keep my books කිව්වොත් වැරදි. අනිවාර්යයෙන් the table on which I keep my books is old. මේ on which වෙනුවට දැන් අපිට ඔබට යොදන්නට පුළුවන් where කියන එක. The table where I keep my books is old. දැන් ඔබට මේ දෙකම පුළුවන් වෙලා තියෙන්න ඕනේ. දැන් අපි කොහේ හරි යන ගමන් කියන්න පුළුවන් අර තියෙන්නේ මගේ තාත්තා ඉගෙනගත්ත ස්කෝලේ. දැන් අපිට කියන්න පුළුවන් that the school where my father had studied. ඒ වගේ අපිට යොදා ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. Right. Now let us move on to some more phrases. Sometimes we will have to use these also. About which, from which. දැන් අපි මේ සීමිත කාලය තුල මේ ඔක්කොම කතා කරනකොට ඒක අපි මේ ටිකක් ඉක්මනින් මේ ටික ඔබ එක සටහන් කරගෙන කියන්නට හදන්න. Now you can see two sentences on the screen. The picture has been sold. You were talking about it. The picture has been sold. You were talking about it. මේ පින්තූරේ විකුණලා තියෙන ඔබ ඒ ගැන කතා කර හිටියා. Mr. Fernando, how can we join them? The picture about which you were talking has been sold. දැන් බලන්න දරුවනේ the picture about which you were talking. ඔබ කතා කර හිටියා. ඔබ කතා කරගෙන හිටිය පින්තූරේ විකුණලා තියෙන්නේ. අපි ඒ පිළිබඳව කතා කරන්නේ. ඒ පින්තූරේ විකුණලා. The picture about which you were talking has been sold. ඒ ගැළපෙන preposition එක යොදන්නට ඕනේ. Now let us look at another sentence. The shop is closed. Right? Very simple. The shop is closed. මේ සාප්පුව වහලා. ඊළඟට බලමු මේ සාප්පුවකට තවත් වාක්‍යයක් කියනවා. I bought this bag from it. මම මේ බෑග් එක ගත්තේ මේ සාප්පුවෙන්. දැන් මට කියන්න ඕනේ මම බෑග් එක ගත්ත සාප්පුව වහලා. දැන් බලන්න අපි කියන තාලේ. The shop from which I bought this bag is closed. එතකොට අර ඒ කඩෙන් තමයි අරන් තියෙන්නේ. The shop from which I bought this bag is closed. So you understand we can use in which, on which, about which, from which ඒ වගේ වචන මේ වගේ phrases යොදන්නට පුළුවන් මේ වාක්‍ය විස්තර කරන්නට. දැන් අපි බලන්න යනවානේ අභ්‍යාසයක් මේ දේවල් කොහොමද පාවිච්චි කරන්න කියලා. දැන් අපි බලමු මේ වචන ඒ වගේම මේ relative pronouns ඒ වගේම අර phrases යොදලා කොහොමද අපි යොදන්න කියලා. Now let us read these sentences. Let us read them first. The paint on the seat blank you are sitting is still wet. ඔබත් කල්පනා කරන්න මොකද්ද මෙතෙන්ට යෙදෙන්න ඕනේ කියලා මේ අතරේ අපි කියවන අතරේ the policeman blank helmet you knocked off is at the door. Bernard Shaw blank had a long beard, was a very clever writer. He is a famous scientist blank, many books have been written. The tree blank the nut fell down cannot be identified. Now let us see how to complete them. The paint on the seat. Now you have to say on the seat you are sitting. දැන් ඒ seat එක උඩයි ඉඳගෙන ඉන්න අපි හිතනවා the paint on the seat on which you are sitting is still wet. ඔබ ඉඳගෙන ඉන්න seat එකේ paint එක තවම තෙතයි. ඔබේ ඇඳුමේ ගෑවෙන්න පුළුවන්. එකයි කියන්නේ. බලන්න ඊළඟ එක the policeman helmet you knocked off is at the door. කවුරුහරි පුද්ගලයෙක් police නිලධාරියාගේ helmet එකට ගහලා තියෙනවා. එයා දැන් දොර ඇවිල්ලා ළඟට. The policeman whose helmet
The policeman whose helmet you knocked off is at the door. Bernard Shaw had a long beard, was a very clever writer. So here we have to use the relative pronoun who. බලන්න ඔබ නිවැරදි වුණාද කියලා. Bernard Shaw, who had a long beard, was a very clever writer. දිග රැවුලක් තිබිච්ච Bernard Shaw බොහොම දක්ෂ රචකයෙක්. Now let us move on to question number 4. He is a famous scientist. Many books have been written. දැන් ගොඩාක් පොත් මේ විද්‍යාඥය ගැන ලියවිලා තියෙනවා. දැන් බලමු කොහොමද ඒකට phrase එකක් යොදන්නේ කියලා. He is a famous scientist about whom many books have been written. Right? එයා ගැන ගොඩක් පොත් ලියවිලා තියෙනවා. බලන්න ඊළඟ එක. The tree, the nut fell down cannot be identified. කිසියම් ගෙඩියක් වැටලා තියෙනවා ගහකින් මේක අපිට හොයාගන්න බෑ. බලමු කොහොමද අපි ඒක කියන්නේ කියලා. The tree from which the nut fell down cannot be identified. ඔව් සර් අපි අද ගොඩක් ඉගෙන ගත්තා මේ relative මේ clauses පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඊළඟට අපි මේකේ තියෙන තවත් තොරතුරු ටිකක් ගැඹුරින් අධ්‍යයනය කරන්න යනවා. අපි ඉක්මනින් කියමු සර් අපිට අඩු කාලයක් තියෙන හින්දා. දරුවනේ අපිට පුළුවන් මේක යොදා ගන්න මොකක් හරි definition එකක් දෙන්න. ඒ කියන්නේ නිර්වචනයක් කරන්න. දැන් අපිට කෙනෙක් අපි දන්නේ නැති දෙයක් අහන උදාහරණයක් වශයෙන් දැන් අපි meteorologist කියන්නේ කවුද කියලා දන්නේ. අපි අහනවා who is a meteorologist. දැන් එයා ගැන නිර්වචනයක් දුන්නොත් දැන් ඔබට තිරේ පේනවා නිර්වචනයක් දීලා තියෙනවා. නැත්නම් definition එකක්. A meteorologist is a scientist who forecast weather changes. එතකොට මේ කාලගුණ වෙනස්කම් ගැන අනාවැකි කියන එකනා තමයි meteorologist. ඒ කියන්නේ කාලගුණ විද්‍යාඥයෙකුට තමයි meteorologist කියන්නේ. දැන් ඔබට ඒක තේරුම් ගන්න බලන්න. A meteorologist is a scientist who forecast weather changes. Who is a host? දැන් කොහොමද host කියලා කියන්නේ කවුද? බලන්න ඔබට තේරෙනවද කියලා. A host is a person who entertains the guest. ඒ කියන්නේ අමුත්තන්ට කෑම බීම දීලා ඒගොල්ලන්ව සන්තර්පණය කරන එක්කෙනාට අපි කියන host. ඒකෙන් තමයි hostel, hostess ඒ වගේ වචන ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට බලන්න. A plaintiff is a person who brings an action in a court of law. එතකොට උසාවියක මොනවා කරේ නීතිමය පියවරක් ගන්න එක්කෙනාට අපි plaintiff කියලා කියනවා. බලන්න ඊළඟට තවත් වාක්‍යයක් අපි යොදනවා. A sea pirate මේ මුහුදු මංකල්ල කරුවේ a sea pirate කියන්නේ කවුද අපි දන්නේ නැහැ. ඉතින් කියන sea pirate is a person who robs ships. මේ නැව් කොල්ල කන එක්කෙනාට අපි කියනවා sea pirate කියලා. දැන් අපි ඔබට කිසියම් තොරතුරු ටිකක් දෙනවා බලන්න හොයාගන්න පුළුවන්ද මේ කවුද කියලා. අපි this is just like solving a riddle පුංචි ප්‍රේලිකාවක් වගේ එකක්. Name an animal that lays eggs but suckles it young. අපි දන්නවා මේ එක්තරා සතෙක් ඉන්නවා බිත්තර දානවා ඒ වගේම පැටවුන්ට කිරි දෙනවා. පුළුවන්ද කියන්නේ? පොඩ්ඩක් හිතන්න බලන්න. ඊළඟට what do we call a room with a doomed ceiling on which lights are projected to show the positions of the stars and planets? What do we call එක්තරා කාමරයක් තියෙනවා මේකට කියනවා ඒකේ වටකුරු සීලමක් තියෙන්නේ ඒක තියෙන්නේ මේ තාරකා ඒ වගේම ග්‍රහ ලෝක නරඹන. ඒකට මොකක්ද කියන්නේ? What is the instrument which makes small things appear larger? පුංචි දේවල් ලොකු වෙලා පෙන්වන උපකරණයට මොකක්ද කියන්නේ? Now let us see. Name the animal that lays eggs but suckles its young. We call it platypus. Right? You can see it on the screen. Platypus. Next one. What do we call a room with a doomed ceiling on which lights are projected to show the position of the stars and planets? Planetarium. Grahavastuga. Grahalokagare. What is the instrument which makes small things appear larger? Microscope. හොඳයි. Thank you sir. Thanks a lot. ඉතින් පුතේදුවේ අද අපි ගොඩක් දේවල් සාකච්ඡා කරා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වැඩසටහන නැවතත් ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඉතින් අපිට ලියන්න ඔයගොල්ලන්ගේ අදහස්. එතකොට ඔයගොල්ලන්ට ගැළපෙන ආකාරයේ හොඳ වැඩසටහන අපිට ඉදිරිපත් කරන්න පුළුවන් වෙයි. ඉතින් අපි ඊළඟ වැඩසටහනෙන් හමු වෙමු.